Hi lovelies. අද මං අපි කාටත් වටිනා ප්‍රොඩක්ට් එකක් තමයි රිවිව් කරන්න යන්නේ. මගේ ආදරණීය ෆලෝවර් කෙනෙක්ගේ ප්‍රශ්නයකට පිළිතුරක් වශයෙන් මම මේ වීඩියෝ එක කරන්නේ. මේ ක්‍රීම් එකේ ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවාද? ඕනෑම සමකට ආලේප කරන්න පුළුවන්ද? ඇත්තටම රිසර්ච් තියනවද? එහෙනම් මාත් එක්ක ටිකටම රැඳී සිටින්න මේ ප්‍රොඩක්ට් එක ගැන වැඩි විස්තර දැනගන්න. ඔයාලා ඔක්කොමලාව සාදරයෙන් පිළිගන්නවා මගේ Beauty by Ray channel එකට. අද මං රිවිව් කරන්න යන්නේ Viana Beauty Enhance Spotlight Dark Spot Remover Cream එක ගැන. මේ ක්‍රීම් එක මම මිලදී ගත්තේ Viana official website එකකින් රුපියල් 1750 මිලිලිටර් 30කට. මේ ක්‍රීම් එක for all skin type නිසා ඕනෑම සමකට ආලේප කරන්න පුළුවන්. මට තියෙන්නේ ඔයිලි සහ කුරුලෑ ඉක්මනටම ඇති වෙන සමක්. නමුත් මේ ක්‍රීම් එකෙන් මට කිසිම ගැටලුවක් ඇති වුණේ නැහැ. එහෙනම් අපි Spotlight Dark Spot Remover ක්‍රීම් එකේ key ingredients list එක බලමු. Valmi යනු ඉතාමත් හොඳ අමුද්‍රව්‍යයක් අපේ කුරුලෑ කැලල් වලට ප්‍රතිකාර කිරීම සඳහා. Valmi අපේ සමේ කොලේජන් සැපයුම කිරීමට උපකාරී වෙන අතර අපගේ සම සිනුඳු මෘදු කිරීමට උපකාරී වෙයි. Arbutin සම පැහැපත් කරන විට එය මෙලනින් සෑදීම අඩු කරાવી. වයස් ලප මෙලස්මා සහ අනිත් pigmentation skin problems අඩු කිරීමට උපකාරී වෙයි. Niacinamide hyperpigmentation අඩු කරන අතර දිගු කාලයක් භාවිතා කිරීමෙන් පසු සම පැහැපත් කරાવી. මේ ක්‍රීම් එක ලස්සන ග්ලාස් කන්ටේනර් එක තමයි එන්නේ. ඔයගලන්ට පාසුවෙන් ඕනෑම තැනකට අරන් යන්න පුළුවන්. තව මම ආස දෙයක් තමයි මෙන්න මේ ඉන ප්‍රොටෙක්ටිව් ලිඩ් එක. මේ ලිඩ් එකෙන් අපේ ක්‍රීම් එක හැලෙන්නේ නැතුව වේලින්ට පත් නොකර මේ ක්‍රීම් එක දිගු කල් භාවිතා කරන්න පුළුවන් වෙයි. ඔයගලන්ට පේනවා ඇති මේ ක්‍රීම් එක ජෙල් එකක් වගේ සමට ඉක්මනින්ම උරා ගන්න අතර සමට බර ගතියක් දැනෙන්නේ නැහැ. රාට මූණ හොඳින් සෝදා පිරිසිදු කර පසුව මේ ස්පොට් රිමූවර් ක්‍රීම් එක මාක්ස් තියෙන තැන්වල පමණක් ආලේප කරගන්න. සුළු මොහොතකට පස්සේ ඔයාලා පාවිච්චි කරන නයිට් ක්‍රීම් එක ආලේප කරන්න. මම මේ ක්‍රීම් එක පාවිච්චි කරලා මාසෙකින් හොඳ රිසල්ට්ස් දැක්කා. මගේ කුරුලෑ ලප කැලල් 75ක් අඩු වුණා. ඔයගලන්ටත් මූණේ hyperpigmentation නැත්නම් අඳුරු කළු ලප කැලල් තියෙනවා නම් දිගටම පාවිච්චි කරන්න. හරියට මාසෙකින් ඔයගලන්ටම තේරෙයි ලොකු වෙනසක්. ඔයගලා මගේ වීඩියෝස් වලට කැමති නම් subscribe කරලා මාත් එක්ක ටිකටම එකතු වෙලා ඉන්න. එහෙනම් නැවත හමු වෙමු. Bye.